Hello everyone. We are going to cover up a lesson in your pupils book. So take out your pupils book and turn page number 73. Unit 7, Around the Country. You have a reading task here. Before reading the lesson, shall we move towards the activity? අපි සාමාන්‍යයෙන් මේ වගේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දීලා ඔයාට ආන්සර්ස් ලියන්න කියලා දෙන වෙලාවට බොහෝ විට එක්සෑම් එකේදීත් දෙනවනේ. ඒ වෙලාවට කොහොමද අපි ස්ටාර්ට් කරන්න ඕන ආන්සර්ස් ලියන්න? ඒ කියන්නේ මුලින්ම කරන්න ඕන මොකක්ද? මම නම් රෙකමන්ඩ් කරන්නේ මුලින්ම ඔයා ක්වෙස්චන්ස් කියවලා ඒ ක්වෙස්චන්ස් ක්ලැරිෆයි කරගෙන ඉන්න එක හොඳයි කියලා. එතකොට අපිට මේ ක්වෙස්චන්ස් එකේ ඉඳලා අන්තිම ක්වෙස්චන් එකට යනකොට පැරග්‍රාෆ් එකේ මොනවද තිබුණේ කියලා පුංචි දළ අදහසක් පවා ගන්න පුළුවන්. ඔයා ඒ විදිහට ඇත්තටම හොඳ අවධානයකින් ක්වෙස්චන්ස් ටික කියවනව නම්. Answer the following questions. So මම එක්සැම්පල් එකක් පෙන්නන්නම් එක ක්වෙස්චන් එකක් කොහොමද තේරුම් ගන්න කියලා. Right, මෙහෙමයි. First question. What is the topic of Ruwini's speech? ඔන්න රුවිනි තමයි ස්පීච් එක කරන්නේ. රුවිනිගේ ස්පීච් එකේ ටොපික් එක මොකක්ද කියලා අහනවානේ. Right. අපි බලමු question එකේ කොහොමද අපි keywords අඳුනගන්නේ කියලා. මුලින්ම කියනවා මොකද්ද? What. Question එක මොකද්ද? What. මොකක්ද? The topic underline කරනවා. The topic. එහෙනම් රුවිනිගේ ස්පීච් එකේ ටොපික් එකයි question number 1 වල හොයන්න තියෙන්නේ කියලා ඔයා නෝට් කරගන්නවා ඔළුවේ හිතට දාගන්නවා. Number 2, question number 2 වලට යනවා. Write the saying mentioned in the speech. Explain its meaning. Write the saying mentioned in the speech. Explain its meaning. Saying එකක්. What is a saying? Saying එකක් කියන්නේ කියමනක්. Write the saying. මොකද්ද කරන්න තියෙන්නේ? Saying එක ලියන්න. Mention සඳහන් වෙන saying. පාඩමේ සඳහන් වන කියමන ලියන්න. Explain its meaning. එහි තේරුම පැහැදිලි කරන්න. Question number 3 වල කියනවා who said it? Who said it? කවුද ඒක කිව්වේ? Okay. So children, I think that is enough. The rest of the things are of yours. ඊළඟට ඔයා මේ විදිහටම question එකේ keywords underline කරගෙන question number 1 ඉඳලා 8 වලට යනකම් මොකද්ද කරන්න ඕන? Questions මුලින්ම තේරුම් ගන්න ඕන. Then you need to go to the paragraphs. මේ පැරග්‍රාෆ් කීපයට අපි යනවා. අපි දැන් ඊළඟට අයිඩියා එකක් ගන්නයි යන්නේ. මොකක්ද මේ reading task එකේ අන්තර්ගත වෙන්නේ කියලා. So before writing answers for a comprehension task, at least you need to read it for 2-3 times. අඩු ගානේ 3-4 සැරයක් හරි කියවන්න ඕන පැරග්‍රාෆ් එකකට මේ වගේ comprehension task එකකට answers ලියන්න කලින්, මොකද full idea එකක් නැතුව ඔයාලට answers ලියන්න බැරි නිසා. So let's go through the lesson. අපි එක සැරයක් වීඩියෝ එකේ අපි reading එක ටීචර්ත් එක්ක කරගෙන යමු. Okay, are you ready? Shall we read? 1, 2, 3, start. Ruwini is ready to deliver a speech at the morning assembly. Good morning, dear teachers and my dear friends. Today, I am going to speak about traveling. The world is a book, and those who do not travel read only one page. This was said by St. Austin, a well-known philosopher. This great saying clearly indicates the importance of traveling. Traveling is simply to move from one location to another, and we can travel by train, bus, car, plane, ship, boat, and on foot. Reasons for traveling can be for pleasure, gathering information, holidaying, and visiting people. Traveling is another way to spend our time meaningfully and enjoyably. It belongs to It brings about change in our lives. Climbing a mountain, Going for a walk or a boat ride, spending time on a beach or a national park, and visiting a museum or a historical place gives us new experiences and knowledge. Traveling teaches us to appreciate the nature and aesthetic beauty. We can hear the creeping of birds and songs of the sea, rivers and waterfalls. It creates wonderful memories in our mind. When we travel, we can get to know about other cultures. We may even meet new friends and experience adventure. My dear friends, as today is the last day of the term, it's time to take a break, freshen up your mind and enjoy yourself. Thank you. So, this is the speech done by Ruvini. මේ අපි කියෙව්වේ රුවිනි කරපු ස්පීච් එක. අපි බලමු අයිඩෙන්ටිෆයි කරගන්න මේකේ ඩිෆිකල්ට් ඔයාලට තේරෙන්නේ නැති කොටස් තියෙනවා නම් අපි මීනින් එකත් අරගනිමු. Okay. So අපිට සමහර වෙලාවට විශේෂයෙන්ම O level exam එකේ තියෙනවා හැම වෙලාවකම essays නෙමෙයි ලියන්න තියෙන්නේ. සමහර වෙලාවට ස්පීච් එකක් ලියන්න වෙනවා. මේ තියෙන්නේ අන්න ඒ වගේ ස්පීච් එකක් ලියන්න කියලා ඔයාගේ එක්සෑම් එකකට කිව්වොත් ලියන්න ඕන විදිහ. ඔයා අවසර ගන්න තැන ඉඳලාම ලියන්න ඕනේ. බලන්න ඒවට පාවිච්චි කරපු කොටේෂන්ස් නැත්නම් මේ පංක්චුවේෂන් මාක්ස් ඒව ගැනත් අවබෝධය තියාගන්න. මේ බලන්න රුවිනි මුල ඉඳලා අගටම කතා කරගෙන යන ටිකේ ඒගොල්ලන් ඩබල් කොටේෂන්ස් දාලා තියෙන තැන් මොනවද? ඊට පස්සේ ෆුල් ස්ටොප් කරලා තියෙන හැටි, එක්ස්ක්ලමේෂන් මාක්ස් දාලා තියෙන හැටි, ඒ හැමදේම ගැන බලලා ඔයාලත් අවබෝධයට ගන්න ස්පීච් එකක් ලියන්න දුන්නාම මොන විදිහටද ලියන්න ඕන කියලා. Okay? Good morning dear teachers and my dear friends. අවසර ගැනීම. කමා එකක් දාලා තියෙනවා. Today I am going to speak about traveling. අද කතා කරන්න යන්නේ traveling ගැන. ටොපික් එකට ඩබල් කොටේෂන් දාලා තියෙනවා. ඊළඟට ආයෙ ඩබල් කොටේෂන් එකක් දාලා තියෙනවා. මේ උඩින් දාන පෙරළි කමා අපි කියනවා ඩබල් කොටේෂන් කියලා. අපි බලමු මොකක්ද ඒ කියලා. The world, දැන් ටොපික් එක එයා කිව්වා traveling කියලා. දැන් එයාගේ මාතෘකාවට අපි ඇවිල්ලා තියෙන්නේ. දැන් ඒකේ ඉන්ට්‍රොඩක්ෂන් එකටයි මේ යන්නේ. පළවෙනි පැරග්‍රාෆ් එකේ තියෙන traveling කියන්නේ මොකක්ද? ට්‍රැවලින් කරන්න පුළුවන් ක්‍රම මොනවද? ට්‍රැවලින් කරන්නේ මොන වගේ හේතු වලටද? බලමු ඒ ටික ලස්සනට එයා පළවෙනි පැරග්‍රාෆ් එකට ගොනු කරලා තියෙන විදිය. The world is a book and those who do not travel read only one page. ලස්සන සේයින් එකකින් එයා පටන් ගන්නවා to catch the attention of the audience. Audience එකේ attention එක catch කරගන්න එයා ලස්සන සේයින් එකක් පාවිච්චි කරනවා. මොකද්ද සේයින් එක? The world is a book and those who do not travel read only one page. මේකට අපි කියනවා hook එකක් කියලා writing එකක නම්. මේ hook එක හරිම important essay එකක් ලියනකොට saying එකක්, important word එකක්, question එකක් මොනවා හරි වැදගත් දෙයකින් තමයි අපි ලියන රචනාව ආරම්භ කරන්න ඕන දරුවනේ. එතකොට තමයි මේක කියවන කෙනාට ආ මෙයා ලස්සන රචනාවක් ලියලා තියෙනවා කියලා මේ කියවීමට ආසාවක් ඇති වෙන්නේ. Right. The world is a book. ලෝකය යනු පොතකි. And those who do not travel, සංචාරය නොකරන්නා, read only one page, කියවන්නේ එක පිටුවක් පමණි. This was said by Austin, a well-known philosopher. මෙයා කියනවා this was told, said by. මේක කිව්වේ S.T. Austin කියන පුද්ගලයා ලෝක ප්‍රසිද්ධ කෙනෙක්. එයා කියනවා well known. well known කියන වර්ඩ් එක මීනින් එක මොකද්ද? Famous කියන එක. well known කියන්නේ මොකද්ද පුතේ? Famous කියන එක. Right? well known වලට equal word එකක් කිව්වොත් famous. Okay? එයා famous philosopher කෙනෙක්, දාර්ශනිකයෙක්. This great saying clearly indicates. බලන්න මේ words ඔයගොල්ලන්ටත් ලියද්දි ගන්න පුළුවන්. This great saying, මේ කියමන clearly indicates, පැහැදිලිව දක්වනවා the importance of traveling. සංචාරය කිරීමේ වැදගත්කම. ඔන්න traveling කියන්නේ මොකද්ද කියලා එයා ඊට පස්සේ කියන්නේ. Traveling is simply to move from one location to another. What is traveling කියලා ඇහුවොත් මේ මේ සෙන්ටෙන්ස් එක අපිට ලස්සනට ලියන්න පුළුවන්. මොකද්ද? Traveling is simply to move from one location to another. එක් තැනක සිට තවත් තැනකට ගමන් කිරීම traveling නම් වේ. සංචාරය නැත්තම් ගමන් බිමන් යෑම. We can travel, මෙන්න මෙයා කියනවා. The modes of travel. අපිට travel කරන්න පුළුවන් ක්‍රම. By train, bus, car, plane, ship, boat and on foot. පයිනුත් යන්න පුළුවන් නේද පුතේ? Why we can't? We can go by foot, on foot even. පයිනුත් යන්න පුළුවන්. අපි කියනවා මේ by bus, by car, by plane, by ship, by boat. හැබැයි on foot එක මතක තියාගන්න. පයින් යනවට කියන්නේ on foot. වාහනයක යනකොට කියන්නේ by කියන word එක, pronoun එක පාවිච්චි කරලා, preposition එක පාවිච්චි කරලා තමයි අපි වාහනයක යනවා කියලා කියන්නේ. By train, by bus, by car, but on foot. මතක තියාගන්න. Reasons for traveling can be. මේ sentence එකේ තියෙන්නේ මොනවාද? Travel කරන්න හේතු. Reasons for traveling can be pleasure, gathering information, holidaying and visiting people. සතුට විනෝදාස්වාදය සඳහා මිනිස්සු ඇවිදිනවා. තොරතුරු එකතු කරන්න, gathering information, holidaying නිවාඩු දවස් ගත කරන්න, visiting people. අපි ආච්චි සීයා බලන්න, නැන්දා මාමා බලන්න, යාළුවෙක් බලන්න අපි travel කරනවා. මේවා තමයි travel කරන්න reasons. Traveling is another way to spend our time meaningfully. දැන් ඔන්න ඊළඟ පැරග්‍රාෆ් එකට ගියා. වෙනත් කාරණාවක් තමයි දැන් ප්‍රකාශ කරන්නේ. කලින් තිබ්බ ඉන්ට්‍රොඩක්ෂන් එක. අපි දැන් බලමු මේ පැරග්‍රාෆ් එකේ මොනවද විස්තර කරන්නේ කියලා. Traveling is another way to spend our time meaningfully. එයා කියනවා traveling කියන්නේ තවත් ආකාරයක් අපේ කාලය ඉතාම meaningfully, ඒ කියන්නේ තේරුමක් ඇතුව ගත කරන වෙලාවක, තේරුමක් නැතුව වෙලාව අපතේ යනවා කියලා කියනවනේ. අපි කියනවා meaningfully, අර්ථවත් ලෙස කාලය ගත කරන්න හොඳ ක්‍රමයක් තමයි traveling කියන්නේ. ඒ වගේම enjoyably, සතුටින් ගත කරන්නත් පුළුවන්. It brings about change in our lives. අපේ ජීවිත වෙනස් කරනවා. Climbing mountains, going for a walk and or a boat ride, spending time on a beach or a national park and visiting museum or a historical place. මේ බලන්න අපිට යන්න පුළුවන් තැන් එයා එතෙන්දි මෙන්ෂන් කරනවා ට්‍රැවලින් කියලා අපිට කරන්න පුළුවන්. ඇවිදිනවා, වාහනයක යනවා විතරක් නෙමෙයි. කන්දක් නගින එක, පයින් ගමනක් යන එක, බෝට්ටු සවාරියක් යන එක නේද? බීච් එකට යන එක, ඒ හැමදේම ට්‍රැවලින්. මියුසියම් කියන්නේ මොකද්ද? කෞතුකාගාරය, හිස්ටොරිකල් ප්ලේසස්, ඓතිහාසික ස්ථාන බලන්න යන එක. Give us new experiences. මේ advantages නේද ළමයි මේ කියවෙන්නේ හැමතැනදීම. ට්‍රැවලින් කියන එක අපේ ටයිම් එක මීනින්ග්ෆුලි ගත කරන්න උදව් වෙනවා, අපේ ජීවිත වෙනස් කරනවා, අපිට විනෝදාස්වාදය ගෙනත් දෙනවා, අලුත් අත්දැකීම් ලබා දෙනවා. මේ රුවිනි කියනවා ලස්සනට ඒ එක්සැම්පල්ස් අපිට මොනවද ගන්න පුළුවන් ඇඩ්වාන්ටේජස් ට්‍රැවල් කරාම නේද? Give us new experiences and knowledge, දැනුමත් ලබා දෙනවා. Traveling teaches us to appreciate nature. සොබා දහම අත්විඳින්න, ඒ වගේම ඇප්‍රීෂියේට් කරනවා කියන්නේ වර්ණනා කරන්න, ඒ කියන්නේ ඒකේ අගය දැනගන්න, අගය කියාපාන්න හරි වටිනවා ට්‍රැවලින් කියන එක. And aesthetic beauty, සෞන්දර්යාත්මක ලස්සන දැන් දැක ගන්න ට්‍රැවලින් වැදගත් වෙනවා. We can hear the chirping of birds, මේ examples කියනවා එයා. අපිට කුරුල්ලොන්ගේ කිචිපිචි නාදය, chirping of birds and songs of the sea, මුහුද ගායනා කරන ගීත, rivers and waterfalls. It can create wonderful memories. ඒ වගේම ලස්සන අත්දැකීම් අපිට නිර්මාණය වෙනවා traveling තුලින්. In our mind, අපේ මනසේ. When we travel we can go to know about other cultures. අපිට අලුත් සංස්කෘතීන් ගැන ඉගෙන ගන්න පුළුවන් වෙනවා. We may even meet new friends. අපිට අලුත් මිත්‍රයෝ හම්බ වෙනවා, යාළුවෝ මිත්‍රයෝ හම්බ වෙනවා. Experience adventure. අපිට යම්කිසි අපේ ජීවිතේ නිකන් ඇඩ්වෙන්චරස්, අර ත්‍රාස්‍ය ජනක අත්දැකීම් නැත්තම් අපිට ජීවිතේට දැනෙන අත්දැකීම් එකතු කරගන්න ට්‍රැවලින් කියන්නේ හොඳ අවස්ථාවක් කියලා කියනවා. ඒකට ඔයාලට හරි පැහැදිලි රුවිනිගේ ස්පීච් එක හරිම ෂෝක්. මොකද එයා පළවෙනි පැරග්‍රාෆ් එකේ ඉන්ට්‍රොඩක්ෂන් එක, දෙවෙනි පැරග්‍රාෆ් එකේ ඇඩ්වාන්ටේජස් ඔෆ් ට්‍රැවලින් තමයි මේ කියන්නේ. රයිට්. කන්ක්ලූෂන් එකේ මොකද කියන්නේ බලන්න. කන්ක්ලූෂන් කියන්නේ අවසාන කරපු හැටි. රුවිනි කොහොමද කතාව අවසන් කරේ? ඔයාගෙත් රචනාවක ඔයා ලියනවා නම් ස්පීච් එකක් මේ විදිහට අවසන් කරන්න පුළුවන්. My dear friends, as today is the last day of the term, වස් වාරේ අවසාන දවස විදියට, it's time to take a break. අපිට පොඩි විවේකයක් ගන්න වෙලාවක් හරි. Freshen up your mind. ඔයාගේ මනස. Freshen up කරන්න, නැවුම් බවට පත් කරගන්න. Enjoy yourself. ඔබේ ජීවිතේ විනෝද වෙන්න, ඔබේ ජීවිතේ රස විඳින්න අවස්ථාවක් කරගන්න කියලා මාර්යා අවසාන දවසේ රුවිනි ලස්සන යෝජනාවක් කරලා thank you කියලා ස්පීච් එක ඉවර කරනවා. Right. එතන මම මෙතනින් එහාට ඔයගොල්ලන්ට කියලා දෙන්නේ නෑ how to write answers for questions කියන එක. ඔයා questions ටික දෙතුන් සැරයක් කියවලා පැරග්‍රාෆ් එකට ගිහින් ආන්සර්ස් හොයාගෙන ලස්සනට පිළිතුරු ලියාගෙන ඉන්න ඔයාගේ ඇක්ටිවිටි රයිටින් බුක් එකේ ඊළඟ සතියේ ක්ලාස් එනකොට. Goodbye everyone. That is all for the day.